ආයුබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා මගේ අලුත් YouTube channel එකට. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාගේ network speed එක ඔයාගේ phone එකේ time එක එහා පැත්තෙන් දාගන්නේ කොහොමද කියලා. එහෙනම් වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. හරි, ඔයා මුලින්ම ඔයාගේ Play Store එක open කරගන්න. ඊට පස්සේ එතනින් ඔයා type කරගන්න ඕන net speed indicator කියලා. ඊට පස්සේ මේ උඩින්ම එන මෙන්න මේ net speed indicator internet s කියන application එක install කියන button එක press කරන්න මෙතන. හරි, දැන් install වෙලා ඉවරයි. open click කරන්න. හරි, open click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන enable indicator කියලා පොඩි ටික් එකක් තියෙනවා. ඒක on කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට indicator එක එනවා. දැන් අපි indicator එකේ settings හදා ගන්න ඕන. මුලින්ම speed to showing indicator icon කියන එකේ මෙතනින් ඔයා total speed ද download speed ද upload speed ද මම මෙතනදි දෙන්නේ total speed කියන එක. මොකද එතකොට upload එකයි download එකයි දෙකම පෙන්වනවා අපිට. ඒක නිසා total speed දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා notification settings වල මෙන්න මේ විදිහට. මම මෙතන ඒක මුකුත් හදන්න යන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන hide when disconnect කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා දැන් මම mobile data off කරාට පස්සේ ඒක hide වෙනවා automatically. mobile data on කරාම ආයිමත් on වෙනවා ඒක. මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්නේ. හරි, ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන speed units ගාන. ඒක ඔයාලට speed units ගාන byte per second bits per second කියලා දාන්න තියෙන්නේ. මෙතනදී ඔයාලට bytes bits වල සම්බන්ධයක් තියෙනවා. ඒ කියන්නේ bits 8ක් byte 1යි. ඒ විදිහට තමයි සම්බන්ධය තියෙන්නේ. මෙතන ඔයා මිනිමම් bytes per second දෙන්න bits per second තියෙනකොට ඔයාලට ටිකක් ඒ කියන්නේ ගොඩක් speed එක වැඩිපුර වෙනවා. හරියටම ඔයා දාගන්න ඕන bytes per second කියලා. මම මෙතන bytes per second දාගන්නවා. හරි, ඊට පස්සේ ඔයා මෙතන බලා ගන්න පුළුවන් වෙනවා data usage units ගාන. මෙතෙන්ද මම මේ ක්ලික් කරලා මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මම මෙතනදී bytes 1 MB සමානයි 124 kilobits කියලා දාලා තිබ්බා. දැන් මෙතන notification style කියන එකට combat දාලා තියෙන්නේ මම. හරි, ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා daily wifi usage කියලා. එන්න ඒක ඔයා enable කරගෙන මෙතන open settings click කරන්න. හරි, ඊට පස්සේ ඔයාගේ settings open කරගන්න ඕන. හරි, ඊට පස්සේ ඔයා මෙතන network speed indicator එකට ගිහිල්ලා ඒකේ allow usage tracking කියන එක enable කරන්න. මෙන්න මේ ටික් එක එහා පැත්තට අදින්න. හරි, ඊට පස්සේ ආයෙමත් අපි app එකට ගිහිල්ලා ඔයා මෙතන setting button කියන එක තියෙනවා මෙතන. ඔයා කැමති නම් enable කරගන්න පුළුවන්. හරි, අපි මුලින්ම මේක වැඩ කරනවද කියලා check කරලා බලමු. මෙතන ඔයාලට start on boot කියලා තියෙනවා. ඒක දාලා තිබ්බම ඔයාගේ off කරලා on කරද්දී වැටෙනවා. හරි, මම මෙතනදී මම YouTube එකට යන්නම්. ඔයාලට speed එක මේ වෙනවද කියලා බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට YouTube එකට ගිහිල්ලා මම search කරගන්නම් මගේ channel එක. හරි, ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් network usage එක ටික ටික වැඩි වෙනවා. දැන් මම වීඩියෝ එකක් ප්ලේ කරලා බලන්නම්. වීඩියෝ එක ප්ලේ කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් ස්පීඩ් එක මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ස්පීඩ් එක මේ usage එක මේ වෙනවා.